අයිබෝන් ඔයා මේක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. Samsung Galaxy Note 20 වගේම Note 20 Ultra කියන smartphones දෙක මීට සුළු වෙලාවට කලින් officially Samsung ලා විසින් announce කරා. ඉතින් Samsung Galaxy Note series එකට කැමති අය ගොඩක් ශ්‍රී ලංකාවේ ඉන්නවා. විශේෂයෙන් මේක work and play කියන දෙක අතර තියෙන smartphone එක. සාමාන්‍යයෙන් අපිට එදිනදා ජීවිතේ ටිකක් professional විදිහට වැඩ කරගන්න අපි S series එක විශේෂයෙන්ම Samsung ලගේ S series එක සහ Note series එක කියන flagship series දෙක මේකේ S series එකට වඩා ගොඩක් කරලා Note වලින් professional ගතිය target කරනවත් එක්කම ගොඩක් හොඳ performance එක power house එකක් smartphone consumer අතර එවන්න තමයි Samsung අතර ගොඩක් වෙලාට උත්සාහ කරන්නේ. ඉතින් ඒ අනුව අද Samsung ලට ගොඩක් වැදගත් දවසක්. ඒ තමයි අද තමයි Galaxy Unpacked event එක පැවැත්වුණේ. මෙතන ප්‍රධාන විදිහට Galaxy Note 20 Ultra ඇතුළු තවත් devices smart devices පහක් ප්‍රධාන විදිහට release වුණා. මේවෙන් අපි හැමෝටම ගොඩක් වැදගත් Galaxy Note 20 Ultra smartphone එක ගැන තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. ඉතින් device එක මීට ටික වෙලාවකට කලින් announce කරා. තව ටික දවසක් ඇද්ද ශ්‍රී ලංකාවට මේ device එක ආපු ගමන් මම review එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. මේ හැම දෙයක්ම අගාවට ගෙට ගන්න ඕන නම් මතකද Geek YouTube channel එකට පල්ලා දිහට උඩට subscribe button එක press කරලා subscribe කරලා එකතු වෙන්න. එතකොට ඉස්සරහට මේ videos ගාවටම ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ පටන් ගන්න මේ වීඩියෝ කැමතිද දැම්ම like එකක් දාලා ඔයාලට හිතන දේවල් ඔහොත් දන්න දේවල් අපි කතා කරා පල්ලා දිහට comment section එකේ. හොඳයි S20 Ultra එක වගේම Note 10 එක ගැන මම මීට කලින් videos කරනවා ඔයාලට මතක ඇති. ඉතින් කොහොමද මේ devices දෙකෙන් පස්සේ එන flagship device එක තමයි Note 20 සහ Note 20 Ultra කියන්නේ. Note 20 එක අඟල් 6.7 කිලෝ Note 20 Ultra එක අඟල් 6.9 කින් එනවා. මේ Note 20 Ultra එකට තමයි අද අපි ගොඩක් වෙලාවට focus කරන්නේ. මේක HD display එකක් එක්ක තමයි ලැබෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනද smartphone වල තියෙන display එක යන්න පුළුවන් අන්තිමටම ගිහලා මේ විදිහ අඟල් 6.9කට ඇවිල්ලා තියෙනවා. ඉතින් විශ්වාස කරන් Note එක සමහරක් විට අර S series එකට වඩා තරම ලොකු නිසා මේක වැඩි වෙයි කියලා. නමුත් ඒ size එකෙන්ම නතරුණා. කොහොම නමුත් මේ ඩිස්ප්ලේ එකේ තියෙන විශේෂත්වය තමයි මේක Hz 120ක ඩිස්ප්ලේ එකක්. විශේෂම දේ තමයි Hz 120ක ඩිස්ප්ලේ එක adaptive refresh rate එකක් එක්ක එන්නේ. ඒ කියන්නේ නිකන් හිතන්න ඔයාගේ ඩිස්ප්ලේ එක හරි Hz 120යි. ඔයා ගේම් එකක් සෙල්ලම් කරන Hz 30ක මෙතකොට හැකියාව තියෙන Note 20 Ultra එකට මේක කන්වර්ට් කරනවා ඩිස්ප්ලේ එක Hz 30කට. එතකොට තවදුරටත් Hz 120කට යන ලොකු බැටරි ලයිෆ් එක පාවිච්චි වෙන්නේ නැහැ. ඉතින් Hz 90ක මොකක් හරි දෙයක් ඔයා පාවිච්චි කරනවා නම් උදාහරණයකට ගේම් එකක් නම් මෙතද Hz 90කට කන්වර්ට් වෙන 120ට කන්වර්ට් වෙනවා. මේකෙන් බැටරි ලයිෆ් එක සෑහෙන ඉතුරු කරන්න උදව්වක් වෙනවා. ඒ වගේම හැමතිස්සෙම අර රිෆ්‍රෙෂ් රේට් එක ස්විච් කරන්න අවශ්‍ය නැහැ. බැටරි ලයිෆ් එක ඉතුරු කරන්න මේ ෆීචර් එකත් එක තමයි Note 20 Ultra එක එන්නේ. 125කින් විතර brightness range එක වැඩි වෙලා තියෙනවා. මේක powered වෙන්නේ මේ වෙද්දි තියෙන හොඳම Gorilla Glass එකකින්. ඒ තමයි Gorilla Glass version 7 එක. ඒත් එක මේ ඩිස්ප්ලේ එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේක තමයි Samsung ලගේ මෙච්චර කාලට ඇවිල්ලා තියෙන ලොකුම screen to body ratio එකත් එක්ක එන ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කතා කරා ඇති. ඇත්තටම කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. අපි ඒක රිවිව් එකට ඉතුරු කරමු. ප්‍රධාන දේ ස්මාර්ට්ෆෝන් එක ඝනකම. එහෙම නැත්නම් මහද තවදුරටත් අඩු කරලා තියෙනවා. අපිට මිලිමීටර් 8.1ක විතර ඝනකමක් තමයි බලා ගන්න හම්බෙන්නේ. හැබැයි වඩ පේනද කැමරා බම්ප් එක චුට්ටක් ඉහළට එසවෙලා තියෙනවා කියලා. මේකට හිතුව තමයි ඝනකම අඩු කරද්දිත් එකම ප්‍රමාණයේ බම්ප් එකක් දිගටම තියාගෙන ඉඳලා තියෙනවා. ඒක නිසා තමයි අපිට මේක ෆීල් වෙන්නේ. කොහොම නමුත් අපි ෆෝන් එකේ පසුපස දිහා බැලුවොත් මේක මාරම ස්ටනින්. මොකද මේ පාර මැට් ඩිසයින් එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මැට් ඩිසයින් එක නිසා ෆින්ගර්ප්‍රින්ට් තවදුරටත් හිටින්නේ නැහැ. කලින් මට තිබිච්ච ලොකුම ප්‍රශ්නය තමයි S20 Ultra එකේ මේ විදිහට ෆින්ගර්ප්‍රින්ට් හිටින එක. නමුත් අපි Note එකට යද්දි මේ විදිහට ෆින්ගර්ප්‍රින්ට්ස් එන්නේ නැති වෙන්න ගොඩක් මැට් විදිහට ගොඩක් ලස්සන ස්ටනින් ඩිවයිස් එකක් මේ පාර Samsung ලෙවල තියෙනවා. ඉතින් ඔයා මේ විදිහට Unpacked event එක දැලුවා නම් ඔයා දකින්න ඇති ඒගොල්ලන්ගේ ඩිසයින් ගැන ඒගොල්ලෝ වෙනම සෙග්මන්ට් එකක් තිබුණා. මෙතන ගොඩක් විස්තර ඒගොල්ලෝ කතා කරා. ඉතින් මේ විදිහටම ගොඩක් රිසර්ච් කරලා ගොඩක් දේවල් try කරලා තමයි අවසානයේ මේ ඩිසයින් එක Note 20 Ultra සහ 20 series එකට එමිනෙන්නේ. ඒත් එක්කම ප්‍රධාන විදිහටම අපිට කලර්ස් ස්පෙෂලි කීපයක් බලා ගන්න හම්බුණා. මේ කලර්ස් අතරින් ගොඩාක් ලස්සන කලර් එකක් තමයි මිස්ට්‍රි බ්‍රොන්ස් කියන ඊට අමතරව ග්‍රීන් කලර් එකක් තියෙනවා. මේක කලර්ස් කීපයක්ම අපිට බලා ගන්න හම්බ වෙනවා. කැමරා ගැන අපි කතා කරත් අපිට බලා ගන්න හම්බ වෙනවා මෙගාපික්සල් 10ක සෙල්ෆි කැමරා එකක්. ඉතින් ඔය බලන එකපාර මෙගාපික්සල් ගන්න අඩු වෙලා තියෙනව නේද කියලා. හැබැයි S20 Ultra එකට සාපේක්ෂව නමුත් මේකේ සෙල්ෆි කැමරා එක දැනට දැනගන්න හම්බෙන විදිහට කලින් ඩිවයිස් එකට වඩා ගොඩක් හොඳයි. ඇත්තට මම කලින් වීඩියෝ කතා කරලා දෙනවා මේ මෙගාපික්සල්ස් ගාන නෙමෙයි ඇත්තටම ක්වොලිටි එක තීරණය කරන්නේ. මේකට සම්පූර්ණයෙන්ම වෙන වීඩියෝක් හදලා තියෙනවා. අපි රියර් කැමරාස් ගැන කතා කරා. මෙතන අපිට ප්‍රධාන කැමරාස් තුනක් බලා ගන්න හම්බ වෙනවා. මෙගාපික්සල් 12ක අල්ට්‍රා වයිඩ් කැමරා එකක්, ඒත් එක මෙගාපික්සල් 108ක වයිඩ් කැමරා එකක්. ඒ කියන්නේ සාමාන්‍ය සෙන්ස් එකක්. ඒත් එක මෙගාපික්සල් 12ක ටෙලිෆොටෝ සෙන්ස් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතනදී 100x zoom කියන එක අයින් වෙලා 50x zoom තමයි ප්‍රධාන විදිහටම highlight වෙන්නේ. හැබැයි
හැබැයි අපි කලින් ආපු S20 Ultra එකත් එක්ක කම්පෙයාර් කරද්දී මේකේ තියෙන 50x zoom ගොඩක් හොඳ ඩීටේල්ස් එක අරගන්න පුළුවන් කියලා තමයි මේ වෙද්දි අපිට දැනගන්න හම්බෙන්නේ. ඒත් එක්කම S20 Ultra වල මගේ පුංචි කම්ප්ලේන්ට් එකක් තිබුණා ෆෝකසින් සම්බන්ධව. ඉතින් මීට අමතරව ඔයගොල්ලෝ දකින්න ඇති ඉන්ටර්නෙට් එකේ මේක ගොඩක් ප්‍රසිද්ධයි. ෆෝකසින් සම්බන්ධයෙන් යම් දේවල් ප්‍රමාණයක් එක එක කම්ප්ලේන්ට්ස් වාර්තා වෙනවා. කොහොම නමුත් Samsung මේක ෆික්ස් කරලා තියෙනවා. ඉතින් මෙතනදී depth sense එක පාවිච්චි වෙනවා. මේක තමයි background එක blur කරන්න depth එක අඳුර ගන්න පාවිච්චි කරන්නේ. මීට අමතරව Samsung use කරන laser auto focus කියලා සිස්ටම් එක. මේ laser auto focus එකත් එක්ක තව දුරටත් මෙතන හරියටම depth එක වෙනම depth camera එකකට අමතරව අඳුර ගන්න මේක උදව් කරනවා. මේක focus කරන්න උදව් කරනවා. ඉතින් මේකත් එක්ක කලින්ටත් සෑහෙන හොඳ focusing එකක් අපිට Note 20 Ultra එකේ experience කරන්න හැකියාව තියෙනවා. තවත් අපූර්ව දෙයක් අපිට බලා ගන්න අපිට professional mode එකට ගියොත් අපිට මේකේ camera එකේ audio එක record වෙන්න ඕනේ. කොහෙන්ද කියලා හොයාගන්න හැකියාව තියෙනවා. අපිට ඉදිරියේදී ඇහෙන සද්දෙද පසුපස ඇහෙන සද්දෙද මේක සිලෙක්ට් කරන්න හැකියාව තියෙනවා. ඉතින් බ්ලොගර් කෙනෙක් නම් මේක සෑහෙන ආස කරන දෙයක් වෙවි. මොකද කැමරාව ඉස්සරහට රෙකෝඩ් කරද්දී අපි කටහඬ ඒ වගේ අවශ්‍ය වුණොත් ඉස්සරහට ආයෙත් මයික් එක ස්විච් කරන්න මයික් එක අපිට ඕනේ කරන මයික් එක ස්විච් කරන්න හැකියාව ලැබෙනවා. ඒත් එක්කම අපි වීඩියෝ මෝඩ් එකට ගියොත් මෙතන 1080p 120 fps දක්වා මේ පාර රෙකෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ස්ලෝ මොෂන් කරන්නට මේක ගොඩක් හොඳ ආරංචියක් වේවි. RAM එකේ 12GB විදියට. ඉතින් මම කලින් කිව්ව දේවලුත් එක්ක RAM එක ගොඩක්ම ටාගට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ S20 Ultra එකේ තරම්. One UI 2.5 ඒ වගේ මම කලින් කිව්ව විදිහේ මේකේ ප්‍රධාන විදිහටම Snapdragon version එක තරමක් අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. Exynos එක නම් තියෙන සාමාන්‍ය එකම තමයි ඉන්නේ S20 Ultra එකට සමාන performance. නමුත් මේ හැම දෙයක්ම සලකලා බලද්දී Samsung ආයතනයේ කියන විදිහට RAM එකේ තරම් වැදගත් වෙන්නේ නැහැ. මේකට හේතුව තමයි මේක ෆෝන් එකේ 256GB internal storage එක තමයි base model එකේ වෙන්නේ. මේක UFS 3.1 storage එකක්. ඒ කියන්නේ මේක කලින් තිබුණ S20 Ultra එකේ ආපු UFS 3.0 storage එකකට සෑහෙන ස්පීඩ්. මෙන්න මේකත් එක්ක RAM එකට වඩා ප්‍රධාන විදිහට මේ storage එකේ තියෙන ස්පීඩ් එක අනුව අපිට හැකියාව දෙන තවදුරටත් ගොඩක් හොඳට performance experience කරන්න හරියට ඔයගේ කම්පියුටර් hard එක වෙනුවට SSD එකක් ඇහුවා වගේ වැඩක් තමයි මෙතන සරලම වෙන්නේ. ඊට අමතරව 4500 mAh බැටරි එකක් එනවා. මම කලින් කිව්ව බැටරි ඔප්ටිමයිසේෂන් සෑහෙන හොඳයි. ඒත් එක්කම 25 watt fast charge එකක් එක තමයි ස්මාර්ට්ෆෝන් එක අපිට ලැබෙන්නේ. ඉතින් මට දැනට දැනගන්න හම්බෙන විස්තර තමයි මම මේ විදිහට ඔයාලට අරන් ආවේ. ඉතින් ඔයා මොකද හිතන්නේ Galaxy Note 20 Ultra එක ගැන? අපි කතා කරමු පල්ලෑතිර කමෙන්ට් සෙක්ෂන් එකේ. මේ වීඩියෝ ෂෙයා කරනකොට දෙන්න උඩ දරගන්න. ඒ වගේ පල්ලෑතිර තුබට subscribe button එක press කරත් ඉස්සරහට මේ වීඩියෝස් ගවඩම ගෙන යන හැකියාව තියෙනවා. අපේ ආයතන තිරිගම වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.